රුවන්මැලි සෑයට යන්න, මහ සෑයට ගිහින් කරලා බලන්න අත්දුටුවයි ප්‍රත්‍යක්ෂයි වැඩෙනවා. ගිහින් උදේන්ම සතර කමටහන් වඩන්න මහ සෑය ළඟ. වඩලා ජීවිතේ පූජා කරන්න බුදුරජාණන් වහන්සේට. පාදම හරිය නලල තියලා බුදුරජාණන් වහන්සේට ජීවිතේ පූජා කරන්න පාන්දරම එලකිරි වලින් එලකිරි ටිකක් හොයාගෙන පිරිසුදුව ඒක හොඳට පෙරලා අරගෙන පින්වත්නි කෙලෙස් සහිත කාටවත් ඉඳුල් කරන්න දෙන්නේ නැතුව ඒ එලකිරි වලින් කිරිහාර ලොකු පාත්‍රයක් හදලා පාන්දර පහමාරත් හයත් අතර කාලේ මහසෑයට පූජා කරන්න ජීවමාන සංඥාවෙන් ලොකු පැන් පාත්‍රයක් පූජා කරන්න, කුණු පැන් පාත්‍රයකුත් පූජා කරන්න පහමාරත් හයත් අතර. ඇයි එහෙම වෙලාවල් කියන්නේ කියලා එහෙම අහන්න එපා, මට ඒවා මේ වෙලාව කියන්න වෙලාවක් නෑ. එහෙම පූජා කරලා ජීවිතේ බුදුරජාණන් වහන්සේට පූජා කරන්න පහුවෙනිදා ඉඳලා ඔයගොල්ලෝ හිතුවට වඩා හිත වැඩෙනවා. ඒ වගේම මෙතන ඉන්නවා භාවනා කරනවා ප්‍රතිඵල නෑ. ඉතින් මේ අපි කියන ප්‍රතිඵල මොකක්වත් නෑ..